නීමන් හාව් අද අපි සතියේ දින ඉගෙන ගමු. මෙන්න මේ සතියේ දින හඳුන්වනකොට අපි යොදා ගන්නවා ෂින්චි, චොව්, දීපයි කියන මෙන්න මේ වචන ටික. ඉතින් අපි බලමු ෂින්චි කියන වචනේ යොදාගෙන සතියේ දින හඳුන්වන්නේ කොහොමද කියලා. ෂින්චි ඊ සඳුදා. ෂින්චි ආර් අඟහරුවාදා. ෂින්චි සන් බදාදා. ෂින්චි සු බ්‍රහස්පතින්දා. ෂින්චි වූ සිකුරාදා. ෂින්චි ලියෝ සෙනසුරාදා. ඉරිදට අපි ෂින්චි රු ෂින්චි තියන් මෙන්න මේ වචන දෙකම භාවිතා කරනවා. සතියේ දින නම් කරනකොට චොව් කියන වචනේත් භාවිතා කරන්න පුළුවන්නේ. දැන් අපි බලමු චොව් කියන වචනේ කොහොමද භාවිතා කරන්න කියලා. චොව් ඊ චොව් ආර් චොව් සන් චොව් සු චොව් වූ චොව් ලියෝ චොව් රු ඊත් වචනේ තමයි ලීපයි. මෙන්න මේ ලීපයි කියන වචනේත් සතියේ දිනවලට යොදා ගන්න පුළුවන්. ගොඩක්ම ලීපයි කියන වචනේ භාවිතා කරන්නේ ස්පෝකන් චයිනීස් වල කොව්යු වල. සඳුදා ලීපයි ඊ අඟහරුවාදා ලීපයි ආර් ලීපයි සන් බදාදා ලීපයි සු බ්‍රහස්පතින්දා ලීපයි වූ සිකුරාදා ලීපයි ලියෝ සෙනසුරාදා. ඉරිදා කියන්න ලීපයි තියන් ලීපයි රු මේ වචන දෙකම භාවිතා කරනවා. වෝමන් ෂියාසු ජියන්